ඔන්න ඕකට ගහලා සෙට් වෙන් එළියට ඇදලා දාපල්ලා. ගහන්න ගහන්නේ අයියාට එකෙක්වත්. හරිද? අතන ගිහිලා සනීපෙට අතන පාක් කරගමු, කිසි ප්‍රශ්නයක් නෑ. රිද්දන්නේ නෑ දෙයියෝ. හරි හරි අයියා අයියා. යන් අයියා. ඒයි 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 අයින් යන්. ඇඟටවත් තියන්න නැතුව. එදිරිසිංහ අයියා යමු. මොකටද යකෝ යන්නේ? එහෙම යන්නේ අපි ගමේ උන්. අඩෝ එදිරිසිංහ එහෙම යන්නේ නෑ. යන්නේ නැති හින්දා තමයි යවන්නේ. ඔන්න ඕක පාටට දාලා කනටත් දැන් ගහපල්ලා. කනට? නෑ නෑ. යා හරි විහිළු යන්නේ විහිළු කාරයෙක් අප්පා කනට ගහන්නලු පිස්සු දනේ මේ අපි උදව් කිරීමක් විතරයි කරන්නේ. යන් යන්කෝ යන්. විහිළුවක් හොඳ අපි යනවා. හොඳයි ඔන්න යනවා. ඔන්න යනවා. කනටත් ගහපන් හිමීට එකක්. හොඳයි හිමීට එකක් ගහපන් කනට. හරි යා යා. අප්පෝ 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 බලාගෙන. යා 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 යා. බිල්ලා. යා යා. අඩෝ අත තියන්න එපා හරිද? ගහ ගන්න නම් එක එක වරෙන් මරාගෙන මැරෙනවා. අනේ මේ කට වහගෙන යමන් මැරුම් කන්න නැතුව. මොකද? ඒ ඒ හිත රිද්දන දේවල් කියන්න එපා අයියාගේ. හිත රිද්දන්න එපා. අල්ලනවා නම් රිදෙන්නේ නැතුව අල්ලන්න ඕනේ. යා යා. අඩෝ මං මේ ගමේ කොල්ලෙක් මට වෙන ගමම බස්සන්න පුළුවන්. හරි හරි ගම් බහින්න කලින් ඔය එළියට දාලා ඉන්නකො. මේ අයියේ ඔයා මෙතන මෙහෙම ඉන්න. හරි? මේ හිත රිද්දන දේවල් කියන්න එපා අයියාට. ඔයා මෙතන ඉඳන් ෂූට් එක බලන්න සුදු අයියේ. මේ තරුණ කොල්ලෝනේ. මුන්ට මල පැන්නොත් එහෙම මොනා කරයිද දන්නේ නෑ. අයියට සමහර විට රෙදි නැතුව තමයි යන්න වෙන්නේ. මල පන්න ගන්න එපා කොල්ලෝ. අපි මේ ගමේ අයියලත් එක්ක සහජීවනයෙන් සහයෝගයෙන් ඉන්න ඕනේ. නැද්ද සුදු අයියේ? හරි. ඔහොම ඉන්න. යන්න එපා. යන්න එපා. යා. හරි හරි කසිප්පුව බැලන්ස්. ඔව් ඔව් කසිප්පුව බැලන්ස්. හරි යමු.